සුබ දවසක් ඔයාලා හැමෝටම සාදරයෙන් පිළිගන්නවා රිෂාන් කයි YouTube channel එකට. අද මම ඔයාලට අරන් අවිලා තියෙන වීඩියෝ එක තමයි ඔයාලට මම මුලින්ම play කරේ වීඩියෝ එක. අන්න ඒ play කරපු වීඩියෝ එක කොහොමද අපි ලේසියෙන්ම හදාගන්නේ කියලා බලමු වීඩියෝ එකට ගිහිල්ලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම පහළ තියෙන රතු පාට subscribe button එක touch කරලා එයා පැත්තෙන් තියෙන bell icon එකත් all දාගත්තොත් මේ වගේ වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. එහෙනම් අපි වැඩි කතා නැතුව යම් වීඩියෝ එකට. අපිට මේ වීඩියෝ එක හදන්නත් ඕන කරනවා ටෙම්ප්ලේට් ලින්ක් එකක්. ඉතින් මේ ටෙම්ප්ලේට් ලින්ක් එක මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ යට දාලා තියෙනවා ටෙම්ප්ලේට් ලින්ක් කියලා ලින්ක් එකක්. අන්න ඒ ලින්ක් එක මුලින්ම ඕපන් කරගන්න. හරි මම එනම් මගේ නෝට්පෑඩ් එකේ කොපි කරගත්ත ලින්ක් එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්නවා. හරි මේ ලින්ක් එක ඕපන් කරගත්තාම පස්සේ අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන ඔයාලට මෙතනින් පහළින් බලා ගන්න පුළුවන් use template Capcut කියලා. අන්න ඒක මේ විදිහට පාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ වීඩියෝ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මෙතනින් පහළින් බලා ගන්න පුළුවන් use template කියලා. අන්න ඒක මේ විදිහට පාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාගේ ගැලරි එකේ තියෙන ෆොටෝස් ටික තමයි මේ විදිහට ඕපන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ අපිට මේ වීඩියෝ එකට ඕන කරන ෆොටෝ දෙකක් විතර සිලෙක්ට් කරගන්න. ඉතින් මේ ෆොටෝ දෙක තමයි ඔයා මුලින්ම සිලෙක්ට් කරගන්න ඕනේ කළු පාට ෆොටෝ එකක්. ඊට පස්සේ ඔයා සිලෙක්ට් කරගන්න ඕනේ ඔයාගේ තනි ෆොටෝ එකක්. හරි එහෙනම් මම මෙතනට ෆොටෝ දෙක මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. හරි මම මේ විදිහට ෆොටෝ දෙකක් මේ විදිහට සිලෙක්ට් කරගෙන මේ යටම තියෙන ප්‍රිව් කියන ඔප්ෂන් එක මේ විදිහට පාරක් ටච් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ වීඩියෝ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ඔයාගේ ගැලරි එකට සේව් කරගන්න එක. හරි එහෙනම් මේ උඩම තියෙන ස්පෝට් කියන එක මේ විදිහට පාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙතන යටින්ම බලා ගන්න පුළුවන් ස්පෝට් without watermark කියලා. අන්න ඒක මේ විදිහට පාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ගැලරි එකට මේ වීඩියෝ එක සේව් වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් කිසිම watermark එකක් නැතුව තමයි මේ වීඩියෝ එක අපේ ගැලරි එකට සේව් වෙන්නේ. හරි ඊට පස්සේ මේ වීඩියෝ එක සේව් වෙලා අවසන් වුණාන් පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේක මේ විදිහට මෙතනින් ක්ලෝස් කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ Capcut application එක මේ විදිහට ඕපන් කරගන්න එක. හරි Capcut application එක මේ විදිහට ඕපන් කරගත්තාම පස්සේ අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ උඩම තියෙන new project කියන එක මේ විදිහට පාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයා ඉස්සෙල්ලා ගැලරි එකට සේව් කරගත්ත වීඩියෝ එක මෙතනට සිලෙක්ට් කරගන්න ඕනේ. හරි එහෙනම් මම මෙතනට වීඩියෝ කියන එකට ගිහිල්ලා මේ වීඩියෝ එක මේ විදිහට සිලෙක්ට් කරගෙන මේ යටම තියෙන ඇඩ් කියන එක මේ විදිහට පාරක් ටච් කරගන්නවා. හරි මම මෙතනට මේ වීඩියෝ එක මේ විදිහට ඇඩ් කරගත්තා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක අවසානට යන්න. හරි අවසානට ගිහිල්ලා මෙන්න මේ ending කියන කොටස මේ විදිහට ටච් කරලා මේක ඩිලීට් කරගන්න. හරි ඊට පස්සේ ආඩ් කරන්න තියෙන්නේ මේ ඔඩියෝ කියන එක ටච් කරගන්න. ඊට පස්සේ මේ සවුන්ඩ් කියන එක ටච් කරගන්න. ඊට පස්සේ මේ ෆයිල් අයිකන් එක ටච් කරලා ප්‍රෝම් ඩිවයිස් කියන එක ටච් කරගන්න. ඊට පස්සේ ඔයාගේ ඩිවයිස් එකේ තියෙන හැම මියුසික් එකම ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ආඩ් කරන්න තියෙන්නේ මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා මියුසික් ට්‍රැක් එක. අන්න මේ මියුසික් ට්‍රැක් එක ඔයා ඩවුන්ලෝඩ් කරලා මෙතනට ඇඩ් කරගන්න. හරි එහෙනම් මම ඩවුන්ලෝඩ් කරගත්ත මියුසික් ට්‍රැක් එක මෙතනට ඇඩ් කරගන්නවා. හරි මම මියුසික් ට්‍රැක් එක මේ විදිහට ඇඩ් කරගත්තා. හරි ඊට පස්සේ ආඩ් කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක මේ විදිහට පාරක් ටච් කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාලට මෙතනින් යටින්ම බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ බාර් එකක්. අන්න ඒ බාර් එක මෙන්න මේ විදිහට වම් පැත්තට ඇදගෙන යන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් වොලියුම් කියලා එකක්. අන්න ඒ වොලියුම් කියන එක මේ විදිහට පාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ මේ වොලියුම් කියන එක මෙන්න මේ විදිහට බිඳුවටම දාගෙන මේ හරි ලකුණු ටච් කරගන්න. හරි ඊට පස්සේ අපිට මේ වීඩියෝ එකේ දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ අපි දැන් ඇඩ් කරගත්ත මියුසික් එක. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක පොඩ්ඩක් ප්ලේ කරලා බලා ගන්න.
හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්න එක. හරි එහෙනම් මේ උඩම තියෙන 820p කියන එක මේ විදිහට එකපාරට ටච් කරගන්න. ඊට පස්සේ මේකේ රෙසොලූෂන් එක මේ විදිහට වැඩිම කරලා මෙන්න මේ අයිකන් එක ටච් කරලා මේ වීඩියෝ එක ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්න. ඉතින් මේ වීඩියෝ එක අදින විදිය තමයි අද මම ඔයාලට කියලා දුන්නේ. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් ඔයාලා ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් මෙවැනි වීඩියෝස් තවත් බලන්න මගේ channel එක subscribe කරන්න. එහෙනම් නැවත මේ වගේ අලුත් වීඩියෝකින් අමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.